අපි ගිහින් එන්නම් අම්මේ. යකඩෝ. මහත් වෙලත් උදේ ඉඳලා ගෙට ඉඳගෙන ඉඳලා අහක වෙලා ඉර මුදුන් සමයේ මේම දොට්ට බහින්ද තියාගන්නවා. අපි යන්නේ පයින් නෙමෙයිනේ ලොරියනේ. ඈ මහත්තයා මේ වෙලාවට දොස්තර මහත්තුරු ඉන්නවද? අපි නර්සින් හෝම් එකට යන්න කියලා තාත්තේ. ඒක ඉතින් දොස්තර මහත්තුරු කොයි වෙලාවෙ රාජකාරී කරනවනේ. එන්නම් තාත්තේ. අපි එළියට යන්න හදද්දි ආච්චි අම්මටයි සීයා තාත්තටයි කියන්න කතා ගොඩ. නෑ අර කිඹුලෝ කනකොට උහුලන්නේ නැහැ. කොයිල කටු ඇනෙකොට උහුලන්න බැහැ කියනවලු. තුන්වන් සරණයි. ඒ කොහිල කත්ත කිව්වේ ඔයාට. කිඹුල්ලෝ කිව්වේ අපි දෙන්නට. මට තේරුණා. දැන් ඉතින් තුන් දෙනත් එක මේ ගිනි අව්වේ කඩගානේ රස්තියාදු වෙන්න තියාගන්නව නෙවි. මෙයයි මේ ඉන්න තත්ත්වෙත් එක්ක එච්චර සෙල්ලම් දාන්න බෑ අම්මේ. නෑ නෑ අපි ගිහින්.